සෑම මවක්ම නිතරම සිතන දෙයක් තමයි තමන්ගේ පුංචි බබා තමන් කියන දේ කවදා තේරුම් ගනීවිද කියන එක. සාමාන්‍යයෙන් මාස 0 සිට 3 දක්වා කාලය තුලදී බබා ප්‍රතිචාර දක්වන්නේ ඔබේ හඬට පමණයි. එහිදී මවගේ හඬ ඔහුට ලොකු සහනයක් ලබා දුන්නත් වචනවල තේරුම තේරුම් ගැනීමට ඔහුට තවමත් නොහැකියි. නමුත් මාස 4 සිට 6 දක්වා කාලය වන විට බබා ඔබ කතා කරන ස්වරය හඳුනා ගැනීමට පටන් ගන්නවා. ඔබ ආදරයෙන් කතා කළොත් ඔහු හිනා වෙන අතර ඔබ බැරෑරුම් ස්වරයකින් කතා කළොත් ඔහුත් බැරෑරුම් වෙන්න පුළුවන්. මාස 6 සිට 9 දක්වා කාලය තුලදී බබා තමන්ගේ නම හඳුනා ගැනීමට සමත් වෙනවා. ඒ නිසා ඔබ නම කියා ඇමතූ සැනින් ඔහු හැරී බලනු ඇති. මාස 9 සිට 12 දක්වා කාලයේදී අත්පුඩි ගැසීම හෝ බායි කීම වැනි සරල උපදෙස් සහ සංඥා තේරුම් ගැනීමට ඔහුට හැකියාව ලැබෙනවා. දරුවාට වසරක් සම්පූර්ණ වූ පසු මූලික වචන සහ දෛනික පුරුදු පිළිබඳව ඉතා පැහැදිලි අවබෝධයක් ඔහුට ලැබෙනවා. මෙහිදී මතක තබාගත යුතු වැදගත්ම දේ තමයි සෑම දරුවෙකුගේම වර්ධනය සිදුවන්නේ ඔවුන්ටම ආවේණික වූ වේගයකින් බව. ඒ නිසා කිසිම විටක ඔබේ දරුවාව වෙනත් දරුවන් සමග සසඳන්න එපා.